අයිබෝවන් ඔන්න ඉතින් අදත්ම අපි සූදානම් වෙන්නේ ගමේ රසට ගමේ විදිහට ටිකක් වෙනස් කෑමක් හදන්න. අද අපි හදන්න තෝරගෙන තියෙන්නේ පාවට්ට කොළ දළු කරියක්. පාවට්ට කොළ කිව්ව ගමන් අපේ ඔළුවට එන්නේ තිත්තයිනේ කොහොමද කන්නේ කියන හැඟීමනේ නේද? ඔන්න ඉතින් විශ්වාස කරන්න අද මං කියලා දෙනවා පොඩ්ඩක්වත් තිත්ත හිටින්නේ නැති වෙන්න මේක හදාගන්න ක්‍රමයක්. බලන් ඉන්නකෝ. අයිබෝවන් ඔන්න මම ගියා පාවට්ට කොළ ටිකකුයි සීඹල කොළ ටිකකුයි කනගන්න. මොකද අද අපි හදන්න යන්නේ පාවට්ට කොළ දළු කරියක්. එන්නකෝ අපි හදලා බලමු. මේ තියෙන පාවට්ට කොළ ඔයගොල්ලෝ දැකලා ඇති. සීඹල කොළ මොකටද ඕනි වෙන්නේ කියලා මම ඉදිරියේදී කියන්නම්. මුලින්ම අපිට කරන්න තියෙන්නේ ලුණු වතුරින් මේ ටික හොදගන්න එක. ලුණු තේ හැඳි දෙකක් වගේ වතුරට එකතු කරලා අපිට පුළුවන් මේ ටික හොඳට හොදගන්න. දැන් අපි කරන්න ඕන දළු ටිකක් හොයාගන්න එක. සත්තු ඉන්නවා නම් ඒවා අයින් කරලා හොඳ කොටස අපි තෝරගෙන ලුණු වතුරේ දාලා ටිකක් වෙලා තියාගන්න. විනාඩි 10ක් 15ක් විතර එහෙම තියලා අපි ආපහු මේ ටික හොඳට හොදගන්නවා. ඔන්න දැන් අපිට පුළුවන් මේ විදිහට සීඹලා කොළ ටිකත් හොඳට හොදගන්න. අපි මේ වැඩේට පොඩි ඇතිලියක් ගමු. ඉතින් දැන් අපි හදන්නේ මේකේ ඇතුළම හදාගන්න. මුලින්ම අපි දානවා සීඹලා කොළ තට්ටුවක්. ඊළඟට අපි එකතු කරනවා පාවට්ට කොළ තට්ටුවක්. ඊළඟට අපි දානවා ගොරක. ගොරක දාලා ලුණු ටිකකුත් දාලා කොළ ටික වැහෙනකන් අපි වතුර ටිකක් එකතු කරගමු. මතක ඇතුව මෙතනදී පාවට්ට දළු ගන්න. මොකද තැම්බෙනකොට මේක දුඹුරු පාට වෙන්න ඕන. ඉතින් දළු ගත්තොත් තමයි ලස්සන දුඹුරු පාටක් එන්නේ. ඒ නිසා ඒක මතක තියාගන්න. දැන් අපි මේක මේ විදිහට තියලා තඹගමු. මුලින්ම අපි මේකට අතුර ගන්න ඕන සීඹලා කොළ තට්ටුවක්. ඊළඟට අපි අතුර ගන්නවා පාවට්ට කොළ තට්ටුවක්. ඊළඟට අපිට පුළුවන් ගොරක එකතු කරන්න. ඉතින් මේ විදිහට ආපහු පිළිවෙලින් සීඹලා තට්ටුවක්, පාවට්ට තට්ටුවක්, ඊළඟට ගොරක තට්ටුවක්. මෙන්න මේ විදිහට එකතු කරලා අපිට පුළුවන් අතුර මේ විදිහට හදා ගන්න. ඔන්න ඉතින් අන්තිමට ආපහු සීඹලා කොළයි ගොරක ටිකයි දාලා මම මේකට ලුණු ටිකක් එකතු කරගන්නවා. ලුණු එකතු කරාට පස්සේ අපිට පුළුවන් මේකට වතුර එකතු කරගන්න. මතක් කරලා මේ කොළ ටික වැහෙනකම් අපි වතුර එකතු කරගන්න ඕනේ. ඒක අනිවාර්යයි. ඊළඟට අපි මේක ලිපේ තියාගමු. දුඹුරු පාට වෙනකම් අපි මේක ලිපේ තියාගන්නවා. මොකද එතකොට තමයි කොළවල තියෙන තිත්ත ගතිය ඇරෙන්නේ. මේකට අපිට ඕනි වෙනවා ලොකු ලුණු ගෙඩියක්. ඒ වගේම අද අපිට ඕනි වෙනවා මිරිස් කරල් දෙකක්. ඊළඟට අපිට ඕනි වෙනවා සුදු ලුණු ගෙඩියක්. ඉඟුරු කෑල්ලකට අපිට ඕනේ. අන්තිමට අපිට ඕනි වෙනවා රම්පේ සහ කරපිංචා. ඔන්න දැන් ඔයගලන්ට පේනවා ඇති මේක මේ වෙනකොට හොඳට තැම්බිලා තියෙන්නේ. අපි තව වතුර ටිකක් දාලා මේකෙන් සීඹලා කොළ ටික වෙන් කරගන්නවා. වෙන් කරලා ඉවරලා අපිට පුළුවන් වතුර ටික මිරිකලා ඉවත් කරගන්න. මේක හදනකොට සමහර වෙලාවට ඔයගලන්ට පෙනෙයි කොළ දුඹුරු පාට වෙන්නේ නැතුව තද කොළ පාටින්ම කොළ ඉතුරු වෙලා තියෙනවා. අන්න එහෙම කොළ තියෙනවා නම් මේ වෙලාවේදී ඔයගලන්ට පුළුවන් අයින් කරගන්න. මොකද එහෙම වෙන්නේ එක්ක ඒක මෝරපු කොළයක් එහෙම නැත්නම් හරියට තැම්බිලා නැහැ. දැන් අපිට පුළුවන් මේ ටික හිණියට කපා ගන්න. රතු ලුණු තිබ්බනම් හැබැයි වඩාත් හොඳයි. ඔන්න දැන් අපේ ලුණු ටිකත් හීනියට කපා ගත්තා. ඊළඟට අපිට පුළුවන් මිරිස් කරල් දෙකත් හීනියට කපා ගන්න. සුදු ලුණු බික් 3ක් විතර වගේ තමයි ඕනි කරන්නේ. ඉතින් අපි ඒකත් හීනියට කපා ගමු. ඊළඟට අපිට ඕනි වෙනවා ඉඟුරු කෑල්ලක්. කරපිංචා රම්පේ මේ ඔක්කොම ඔන්න හීනියට කපලා හදාගත්තා.
ඉතින් දැන් තියන්නේ පාවට්ට කොළ ටික කපා ගන්න. අපි වතුර ටික අයින් කරලා මේ විදිහට හීනියට කපා ගමු. දැන් අපිට පුළුවන් පාවට්ට කොළ ටික හීනියට කපාගෙන ඇතුළේට එකතු කරගන්න. දැන් අපි මේකට කපාගත්ත ලොකු ලුණු ගෙඩිය, ඒ වගේම අමු මිරිස් කරල් දෙක, ඊළඟට සුදු ලුණු බික් 3ක් වගේ අද මම මේකට ගන්නවා. ඒත් එක්කම අපිට ඕනේ හීනියට කපාගත්ත ඉඟුරු කෑල්ලක්. ඊළඟට අපිට පුළුවන් රම්පේ සහ කරපිංච මේ විදිහට එකතු කරගන්න. මේ මිශ්‍රණයට අපි දැන් 3-5 තේ හැඳි භාගයක් එකතු කරගමු. ඊළඟට අපි එකතු කරගන්නවා උළු හාල් තේ හැඳි කාලක්. දැන් අපි මේ එකතු කරගන්නේ ගම්බිරිස් තේ හැඳි භාගයක්. අද මම මේකට උඹලකට තේ හැන්දක් වගේ පාවිච්චි කරන වැඩි වුණත් ප්‍රශ්නයක් නෑ. මොකද උඹලකට එකතු කරන තරමට රස වැඩි. මේ වගේ කුරුඳු පොත්තක් අරගෙන මම කඩලා එකතු කරගන්නවා. අපි දැන් මේකටම කහ තේ හැඳි කාලක් වගේ එකතු කරගන්නවා. ඊළඟට මම එකතු කරගන්නවා එනසල් කරලක්. ඒත් එක්කම අද මම එකතු කරගන්නවා කරාබු නැටි එකක්. ඊළඟට අපිට පුළුවන් අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. අද අපිට පොල් කිරි කෝප්පයක් ඕන. ඉතින් ඒ නිසා මම ලෑස්ති වෙන්නේ පොල් කිරි කෝප්පයක් හදාගන්න. අද කාලේ කියන්නේ අනිවාර්යෙන්ම අපිට සිංහල වෙදකමේ සිංහල ආහාරවල වටිනාකම වැඩිපුර දැනෙන කාලයක්. ඉතින් අද අපි ඔබට කියලා දුන්න පාවට්ට කොළදළු කරිය සියලුම සෙම් රෝග, ඒ කියන්නේ හතිය, පීනස, නිතර හැදෙන ඔළුව කැක්කුම, ඒ වගේම සියලුම රක්ත දෝෂ වේදනා, කුෂ්ඨ රෝග, සර්ප විෂ, බඩවැලේ තුවාල, පණු රෝග වගේ දේවල් සඳහා ගුණදායක ඖෂධීය එළවලුවක්. අපි කොළ ටික ගොඩක් වෙලා වතුරෙන් තඹගත්ත නිසා මේක ගොඩක් වෙලා ලිපේ තියන්න අවශ්‍ය නැහැ. ඇත්තටම කිරි උතුරනකම් මෙන්න මේ වගේ ප්‍රමාණයට පේන ලිපේ තියාගත්තම ඇති. ඊට පස්සේ අපිට පුළුවන් මේක ලිපෙන් බාගන්න. ඉතින් මේ තියන්නේ අපි හදාගත්ත අපේ පාවට්ට කොළ දළු කරිය. ඉතින් හරියම සුවඳයි මේ වෙනකොට. ඔයගලන්ට හරියම ලේසියෙන් ගෙදරදී හදාගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම ගෙදරදී හදලා බලලා උත්සාහ කරලා අපිට ඔයගලන්ගේ අදහස් දක්වන්න. ඒ වගේම මේ සම්බන්ධයෙන් දැනගන්න මොනවා හරි තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්නත් ඔයගලන්ට දැන් අවස්ථාව තියෙනවා. මේ තියෙන්නේ අපේ විදිහට හදාගත්ත අපේ පාවට්ට කොළදළු කරිය. හරිම සුවඳයි. අපි කාලා බලමු රස කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි අපි අපේ පාවට්ට කොළදළු කරිය එක හදාගත්තේ. ඉතින් හදලා බලලා රස අනිවාර්යෙන්ම අපිට කියන්න. ඒ විතරක් නෙවෙයි අපේ YouTube නාලිකාව subscribe කරන්න. මොකද අපි අලුත්ම වීඩියෝස් මුලින්ම අරගෙන එන්නේ YouTube හරහා. ඔන්න ඉතින් වෙනද වගේම Facebook, Instagram, TikTok හරහා ඔයගලගේ ආදරය අපිට එවන්න ඔයගලන්ට හැකියාව තියෙනවා. ඉතින් අදට ගිහින් එන්නම් ලබන සතියේත් අලුත් දෙයක් අරගෙන එන්න. එතකන් සතුටින් පරිස්සමින් ආදරයෙන් ඉන්න. සුබ දවසක්.